அம்மா ஏங்க கோமது தூ அம்மே கோமது வாழதா பா எதிர இட்டு நான் கோமது ஆனால் சுந்தர வச்சன டிக்க மாட்டேனே அம்மே டிக்க පොළු කුවේට්ටකම නිදි අතරේ මහරෑ ඊයේ කුවේට්ටකට කොහම දකුණු කාපු ඇති කවුරුත් දන්නේ නැහනේ. ඉතින් නිදාගත්ත කට්ටියට බලන්න පුළුවන් වීඩියෝ එක. හැබැයි මේ වීඩියෝ එක ටිකක් අවදානම් මේ වගේ දේවල් කරනකොට පොඩ්ඩක් පරිස්සමින් කරන්න. මොකද ඉතමත් අවදානම් වීඩියෝ එකක්. එහෙනම් අපි වීඩියෝ එක බලමු ඉස්සරහට. මේ කුවේට්ටකට ඊයේ එන්න ගගා වහපු ඇති පාන්දර 1යි වෙලාව. සමහර නම් දන්න සමහර දන්නේ නැතු ඇති. ඉතින් අපි බලමු වීඩියෝ එක. සමාරක්කිට මේ වගේ වීඩියෝ එකක් දකින්න හම්බෙන්නේ නැහැ කාටවත් කලාතුරකින් තමයි දකින්න එන්නේ අපි බලමු වීඩියෝ එක Thank you.